ආයුබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාට. SK Vehicle Sale YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාලට හදිසියෙන් විකිණීමට ඇති වාහන 12ක් ගෙනාවා. බලමු එහෙනම් ඒ වාහන 12 මොනවද කියලා. අංක එකට මම ඔයාලට ගෙනාවා 2003 ගෙන ලද ලැන්සර් රතු පාට කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2004 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. මේ වාහනේ දෙවෙනි අයිතිකරු මොහු විය. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. Air bag, power shutter, power mirror, power windows ඇති මේ වාහනය සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ කාර් එකේ කිසිම අඩුපාඩුවක් නොමැත. දැනට තියෙන්නේ ගල්ගමුව ප්‍රදේශයේ. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ තියෙනවා. මේ වාහනේ මුළු වටිනාකම වන්නේ 39,50ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් පවතිනවා. තවත් මේ වාහනය ගැන විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 86 89 720 දරන දුරකථන අංකයට. අංක දෙකට මම ඔයාලට ගෙනාවා TG කාණ්ඩාංකයේ Discovery 125 bike එකක්. මේ බයික් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. මේ බයික් එකේ කිසිම අඩුපාඩුවක් නොමැති බවයි සඳහන් කරන්නේ. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ වැල්ලවාය ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 2,35,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් පවතිනවා. තවත් මේ බයික් එක ගැන විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076 76 300 06 දරන දුරකථන අංකයට. අංක තුනට මම ඔයාලට ගෙනාවා QT කාණ්ඩ අංකයෙන් නිල් පාට වීල් එකක්. මේ වීල් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2009 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නොමැති බවයි සඳහන් කරන්නේ. කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ ගල්නෑව ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 9,30,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 42 99 289 දරන දුරකථන අංකයට. අංක හතරට මම ඔයාලට ගෙනාවා 59 දිග කැරවන් වෑන් එකක්. මේ වෑන් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. නිවසේ තමා මේ වෑන් එක පාවිච්චි කරලා තියෙන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. සීට් එජෙක්ටබල් සීට් ඇති අතර සීටුත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නොමැත. බොඩි එකත් හොඳ තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය ගෙන්වලා තියෙන්නේ 1994 වර්ෂයේ. මේ වෑන් එක දැනට තියෙන්නේ බින්ගිරිය ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 72,50,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 077 36 53 773 දරන දුරකථන අංකයට. අංක පහට මම ඔයාලට ගෙනාවා VD කාණ්ඩාංකයේ Discovery 135 bike එකක්. මේ බයික් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ බයික් එකේ කිසිම අඩුපාඩුවක් නොමැත. රෝදත් අලුත්ම තත්ත්වයේ පවතිනවා. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතින අතර මේ බයික් එක දැනට තියෙන්නේ දිවුලපිටිය ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 3,65,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 078 62 153 48 දරන දුරකථන අංකයට. අංක හයට මම ඔයාලට ගෙනාවා HO කාණ්ඩාංකයේ BMW E60 වර්ගයේ කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය ගෙන්වලා තියෙන්නේ 2003 වර්ෂයේ.. 2500 cc engine ධාරිතාවක් ඇති මේ වාහනේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතින අතර මේ කාර් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දිරුම් කිසිවක් නොමැත. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නොමැත. කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ දඹුල්ල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ ලක්ෂ 82ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076 415 60 62 දරන දුරකථන අංකයට. අංක 7ට මම ඔයාලට ගෙනාවා කොළ පාට 2 stroke three wheel එකක්. මේ ත්‍රී වීල් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. එන්ජින් එකත් හොඳ තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ ත්‍රී වීල් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. සීටුත් හොඳම තත්ත්වයේ පවතිනවා. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වීල් එකේ කන්ඩිෂන් එක සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ කුරුණෑගල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ ලක්ෂ 6.10ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 075 063 57 38 දරන දුරකථන අංකයට. අංක 8ට මම ඔයාලට ගෙනාවා 1995 ගෙන ලද 300 ඩැක්ස් මිත්සුබිෂි කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. 1490 cc engine ධාරිතාවක් ඇති මේ කාර් එකේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දුර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ කාර් එක තියෙන්නේ පානදුර ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ ලක්ෂ 26.50ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 070 31 049 18 දරන දුරකථන අංකයට. අංක 9ට මම ඔයාලට ගෙනාවා ඩබල් AG රතු පාට 4 stroke three wheel එකක්. මේ ත්‍රී වීල් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ ත්‍රී වීල් එකේ බොඩි එකත් හොඳ තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ පානදුර ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ ලක්ෂ 12.80ක් පමණයි. හදිස්සියකට විකිණීම සඳහා මේ වාහනය ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 077 90 19 500 දරන දුරකථන අංකයට. අංක 10ට මම ඔයාලට ගෙනාවා 50 ඩෑෂ් Toyota Shell van එකක්. මේ වෑන් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. එන්ජින් එකත් හොඳ තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. මේ වාහනේ AC වැඩ නැත. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර බොඩි පීලුත් හොඳම තත්ත්වයේ පවතිනවා. දිරුම් කිසිවක් නොමැත. මේ වෑන් එකේ කිසිම අඩුපාඩුවක් නොමැති අතර කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වෑන් එකේ සීට් පෙල්ලි හතරක් ඇති අතර සබ් වූෆර් එකක් රිවර්ස් කැමරාවක්ද ඇත. මේ වාහනය දැනට තියෙන්නේ ගම්පහ ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ ලක්ෂ 38ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටද හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 077 35 18 725 දාන දුරකථන අංකයට. අංක 11ට මම ඔයාලට ගෙනාවා 2007 ගෙන ලද Mitsubishi Lancer car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. මේ කාර් එකේ කිසිම අඩුපාඩුවක් නොමැති අතර කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය දැනට තියෙන්නේ අනුරාධපුර ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ ලක්ෂ 64.50ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනස් කර ගැනීමටද හැකියාවක් පවතිනවා. ෆිනෑන්ස් එකෙන් ලක්ෂ 49ක් ගත හැක. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 35 86 0 92 දරන දුරකථන අංකයට. මේ වගේ අඩු මුදලට විකිණෙන වාහන ගැන දැනගන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. SK Vehicle Sale YouTube channel.